ආදරෙන් පිළිගන්න ඔයාලා හැමෝම Dream Mirror YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්නේ ඔයාලගේ සම හිසකස් ලස්සන කරන ඖෂධීය තේ පානයක් ගැන. අපි බාහිර සත්කාර කරනවා වගේම අභ්‍යන්තර පෝෂණය ගොඩාක් වැදගත්. ඉතින් මේ අභ්‍යන්තර පෝෂණය ගන්න පුළුවන් හොඳම විදිහක් තමයි ඖෂධීය වදමල් පානය. ඉතින් අපි යමු වීඩියෝ එකට යන්න කලින් මගේ channel එකත් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. අපිට මේකට අවශ්‍ය වෙනවා පොකුරු වදමල්. මේ තියෙන පොකුරු වදමල් ඔයාලා මේක හොඳට සෝදලා ගන්න. මොකද මේවා දූවිලි චුටි සත්තු ඉන්න නිසා. අපි මේ නටුවකට සීවත් කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට මලේ පෙති ටික වෙන් කරගෙන ඒක භාජනයකට දාගන්නවා. මම ඔයාලට කියන්නේ මේ එක්කෙනෙක්ට හදා ගන්න ඕන ප්‍රමාණය. මේකට හොඳට නටන උණු වතුර දාලා අපි විනාඩි 10ක් විතර වහලා තියෙනවා. ඉතින් වදමල් කියන්නේ විටමින් C බහුල දෙයක් නිසා අපේ සම පැහැපත් කරගන්න, ඒ වගේම අපේ හිස කෙස්වල තියෙන වියලිභාවය නැති කරගන්න, අගිස් පැලලා තිනවන අනිවාර්යයෙන්ම බොන්න ඕන ඩ්‍රින්ක් එකක් තමයි වදමල් පානය කියලා කියන්නේ. ඒ වගේම ගැහැණු ළමයින්ගේ ඔසප් චක්‍රය ක්‍රමවත් කරගන්න වගේම පීරියඩ් කාලවලදී ඇතිවන වේදනාව උම කරගන්න අපිට වදමල් පානය පාවිච්චි කරගන්න පුළුවන්. විනාඩි 10කට පස්සේ මේ විදිහට පෙරලා ගන්න ඕන. මේකට මම දෙහි එකතු කරගන්නවා. ඔයාලට පුළුවන් මී පැණි හැන්දකුත් එකතු කරගන්න. ඔයාලගේ කැමැත්ත මත රසය අනුව මේව වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ කාලේ ගොඩාක් රස්නේ නිසා ඔයා අනිවාර්යයෙන්ම මේ පානය බොන්න. ඒ වගේම ඔයාට යටිපතුල් පැලෙනවා නම්, වගේම ගොඩක් දාඩිය දානවා වගේම අර දහඩිය දුගන නැති කරගන්න හොඳම පානයක් තමයි වදමල් පානය. ඉතින් ඔයා සතියේ දවස් 3ක් 4ක් වගේ මේ පානය බොන්න ඔයාට හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. තවත් දවසක හමු වෙමු. සුබ දවසක් ඔයාලා හැමෝටම.